වසර සියයකට මරණ සාමරේ මත්වන ගැස්මගා ඒමට හැකි වෙතත් මිනිසත් බව ලබා ගැනීම ඊටත් වඩා අපහසුයි. බුදුවරයෙකු උපදින්නේ දිගු කලකට වර. මිනිසත් බව ලැබීමද අතිශය දුෂ්කර කාර්යයකි. සසර දුකින් මිදීමට මේ කර්ම සම්පූර්ණ විය යුතුය. එසේ තිබෙන මොහොතක යහපත් ජනතාවෙනි සසරින් මිදීමට උත්සාහ නොකරන්නේ කිමද? රසපුචුන් බලදා විලවුන් තවරා අවරුන් බලදා අප රදමේ ජීවිත රංගනය වෙස්මුහුණු බැල සිදු කරන පුදුම් කෝලම් නැටවන්න බැන. Oh, my God.